කලගෙඩියේ හදන කලගෙඩි කකුලුව කණ්ඩායි යන්නේ. කලගෙඩි මුට්ටි අරන් එන්නේ. කියලා වැඩක් නෑ ඉතින්. කුඩේ කුඩු. සුපිරි කකුලුව කෑමක් හදන්න යන්නේ කලගෙඩියේ හදන කලගෙඩි කකුලුව කණ්ඩායි යන්නේ. එහෙනම් අපි වැඩේට බහැලා බලමු. පේනවනේ අද සුපිරි තඹපු පාන් ගෙනල්ලා තියෙන්නේ පෝරණුවෙන් උණුවෙන් තඹපු පාන් ගෙනල්ලා තියෙන්නේ වැඩේ දෙන්න යන්නේ කකුලුව හදලා. ඕ මුට්ටිය පටන් ගමු. මුට්ටිය සයිස් එක කකුලුව දාන්න පුළුවන් වෙයිද? මේ දෙක තව ළඟ කකුලුව කපන්න. පාන් එක තියන්නේ. පාන් එක මෙහෙම එල්ලන්න ලැට ගිහිල්ලා තියෙන අසල. උන්ට චුට්ටක් දාලා තෙත් කරගත්තාම හරියනවා. කකුලුවම්ම සුද්ධ කරගන්න යන්නේ. පේනවනේ මේ කකුලුවන්ට මේ දාලා තියෙන අර වෙලුන් එක්කම තමයි කකුලුවම්ම තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවනේ මේගොල්ලන්ම දැන් මේගොල්ලෝ මැරිලා ඉන්නේ. අපි දැන් හොම්ම ගලව ගන්නවා. සුලෝචන ගෑනු සතාවයි පිරිමි සතාවයි පොඩ්ඩක් පෙන්නන්න. මෙන්න මෙයා පිරිමි සතා. මේ පේනවනේ. මෙන්න මේ ත්‍රිකෝණේ වගේ යටිබඩ තියෙනවා කියන්නේ පිරිමි සතාගේ. මෙයා ගෑනු සතා මේ. පේනවනේ. මෙන්න මේ හැඩයට ලස්සන්ට යටිබඩ තියෙනවා කියන්නේ ගෑනු සතා. ඔන්න ඉතින් අපි දැන් කකුලුව දෙන්නව සුද්ධ කරගන්නවා. ඊට පස්සේ මේගොල්ලන්ම කෑලි වලට කපාගෙන අපි වැඩේට බහිනවා. ආසන්නයිනේ. සුලෝචනේ ලොකු කෑලි තියෙන. කමක් නැද්ද? ඇති වෙයිනේ. ලොකුවට ගමු. මොකද දන්නව? ඒතකොට හොඳට මස් කුට්ටිය වගේ අපිට කන්න පුළුවන්. right. මේ වලට තමයි මේ යෝක් එක කියන්නේ. ක්‍රැබ් යෝක් එක කියලා කියන්නේ. මේ ක්‍රැබ් යෝක් එක ආහාරයට අනිවාර්යෙන් ගන්නවා. ඒක පෝෂ්‍යදායී ගුණයක් සහිත හොඳ ආහාරයක්. ඉතින් මේක විසික් කරන්න එපා කෑමට ගද්දි කකුලුවන්ගේ. අනිවාර්යෙන් ආහාරයට කකුලුවත් එක්කම ගන්න ඕන. කකුලුවගේ ප්‍රණීතභාවය වැඩි වෙන්න එක ක්‍රමයක් තමයි මේ ක්‍රැබ් යෝක් එකත් එක්ක කන එක. ඒ කහපාට ඉතුරු කරන්න ඕනේ. අපිට මේ කහපාට එක අයින් කරලා කන්න හැබැයි. ඒක තමයි ගුණ. හරිද? රයිට්. අඳු ටිකත් හොදගමුනේ. කැරට් එක රවුන්ඩ් කපන්න ඕනේ. බොහොම නිස්කලංක ලස්සන පරිසරයක් අද තියෙන්නේ. හැබැයි වැහිබර කාලගුණයක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන ඇතිනේ වටේම අඳුරුයි. නමුත් ඉතින් හුළඟ එහෙම නැහැ. හරි නිස්කලංකයි අද. හරිම ලස්සන තැනක තමයි අපි අද මේ කෑම හදන්නේ. ඔයගොල්ලන්ට පෙන්නන්නම්කො මේ අපි දැන් මෙතන ලිපහ තියලා අපි ලෑස්ති කරගෙන තියෙන තැන කෑම. ඔයගොල්ලන්ට පේනවනේ අපි පිටිපස්සේ කලපුවේ වලක් තියෙන්නේ මේ. මෙන්න මෙතන ඉඳන් තමයි අපි අද කෑම හදන්නේ. සුපිරි පොට්ටයක ඉන්නේ. දැන් ඊළඟට අපි ලුණු ගෙඩියත් සුද්ධ කරගන්න ඕන. දැන් කැරට් ලුණු මේ ඔක්කොම සුද්ධ කරගෙන එකපාර කපා ගන්නවා. ඔන්න දැන් අපි අල ලුණු එතකොට තක්කලි කැරට් ඔක්කොම හොදාගත්තා. දැන් අපි කපා ගන්නයි යන්නේ. මේ ගන්නට ටිකක් මහතර කපමු සුලෝචන. මේ ගන්නට ඔව් ඔය ගන්නට ඇති. ඔන්න ඔය තැම්බෙයිද? තැම්බෙනවා. කුට්ටියට ගන්නට ඔන්න ඔය ගන්නට කැරට් ටික කපා ගමු. ඔන්න කැරට් ටික අපි මේ ටික ඔක්කොම කපා ගන්න ඕන. දැන් අපිට අද අවු මිරිස්, රම්පේ කරපිංච, ලුණු, අල, තක්කලි, කැරට් මේ ಜಾති ටික තමයි අපි අද පාවිච්චි කරන්නේ. ඒ වගේම 3-5 වර්ග අපි දානකොට පෙන්නන්නම්. අල මෙහෙම කපුනේ. අල කෑලි 6කට වගේ කපන්න ඕක. 6කට? ඔව්. කොහොම කරලා 3කට කපන්න ඕක. තීරුවට දිගට. 4ට කපුවත් ඇති අවුල. ඒ ගන්නත් ඇති.
පොඩි අලගෙඩියනේ. රයිට්. එතකොට අලත් හරි. උන් තක්කලිය ටක් ගාලා පොඩි ගෙඩියනේ දිය වෙනවනේ. හතරට කපා ගමුනේ. නැද්ද? ඇතිනේ. ඔය ගාන ඇති. රයිට්. ලොකෝට තීරුව පිටින් හිටින්. එහෙම. මේ ගාන? ඔන්න ඒ ගානක. ඇති වෙන්නේ. තැම්බිලා ඉදිනවා ගාන. අද අපේ කලගෙඩි කකුලුව හදන්න ඕන කරන අමුද්‍රව්‍ය ටික තමයි මේ තියෙන්නේ. දැන් අපි වැඩේ පටන් ගන්නයි යන්නේ. සුපිරි කෑමක් තමයි ඉතින්. පොල් තෙල් ඕන, සෝයා සෝස් ටිකක් ඕන, අල ඕන, කැරට්, තක්කාලි, ලූණු, අවුමිරිස්, රම්පේ කරපිංච, ඒ වගේම මික්ස් පැකට් එක, උම්මල කඩ සහ කෑලි මිරිස් මික්ස් කරලා හදපු මේ මික්ස් පැකට් එක, ඒ වගේම ලුණු, මිරිස්, කහකුඩු, ගම් මිරිස්, උළුහාල්, කුරුඳු පොතු, සියඹලා, ගොරක සහ එන්සාල් ඇට කිහිපයක්. ඉතින් මේ ටික ලෑස්ති කරගත්තට පස්සේ ගේමට බහින්න තියෙනවා. අවශ්‍ය කරන බඩු මුට්ටු ටික ඔක්කොම අඩු වැඩි ටික සේරම ලෑස්ති කරගත්තා. ලිප අවුල ගන්නයි යන්නේ. ඉලෝජන සුබ නැගතින් බාන්න ලිප අවුලව ගන්න බං. ගිනි පෙට්ටියක් දියෝ. පුතා ඔය බෑග් එකේ ගිනි පෙට්ටිය ඉස්සරහ පොකට් එකේ. දැන් ඉතින් දෙයියනේ කියලා වැඩේ පටන් ගන්න තියෙන්නේ. ඉස්සරින් මොන්න අපි පොල් තෙල් දාගන්න. ටිකක් වැඩිපුර දාන්න ඕන. කකුලුව සේරම බැදිලා වගේ එන්න පොල් තෙල් ඔක්කොම දාගන්න ඕන. ලුණු ටික ඔක්කොම මේකට දාගන්න ඕන. ඊට පස්සේ රම්පේ කරපිංච අතු කෑල්ලකුත් දාමු. මේකෙත් හොඳ රසක් එනවා. ඉති කෑල්ලත් එක්කම දාන්න. ඊට පස්සේ දාන්න. ඊට පස්සේ අවුමිරිසුත් ඔහොමම මේකට බස්සන. මේක හොඳට පොඩ්ඩක් තෙලේ බැදෙන්න දෙන්න ඕන. අපි පොඩ්ඩක් මේක වහගමු. රන්වන් පාට ගැහිගෙන එද්දි අපි මුලින්ම දාගත්තු දේවල් ටික ඊට පස්සේ අල ටිකයි කැරට් ටිකයි මේකට දාගන්න ඕන. අන්න අපි දාගත්තු ඔක්කොම හැලි ගහනවා. එන්න බෙදී හොඳට එළවලු ටික තැම්බුණාට පස්සේ පොඩ්ඩක් හොඳ පදමට තැම්බුණාට පස්සේ කකුලුව ටික ඔක්කොම කලයට දාගන්න ඕන. අපි දානවා. හොඳට ලල ගෙඩිය දෙපැත්තට සෙට් වෙන්න කකුලුව ටික දාන්න සුළුවන අඩියට බහින්න. හරිනේ. රයිට්. ඔහොම කෑල්ල කෑල්ල ඔක්කොම ටික කකුලුව ටික දාගන්න ඕන මුට්ටිය අස්සට. ටිකක් දාමුනේ. ඔව්. පේනවද? ඔහමද? කලගෙඩිය අස්සේ කලගෙඩි කකුලුව ඔන්න කකුලුව ටිකක් දාගත්තා. මේ අඩු වැඩිය ටික දාගන්න ඕන. මේ තියෙන්නේ අඩු වැඩිය. ඔයගොල්ලන්ට පෙන්වන්නේ මම ඉස්සෙල්ලා කිව්වනේ. මේ ටික තමයි දාගන්න ඕන. වෙනදට සියඹලා දිය කරලා දාන්නේ අද ඔහොමම දාගන්න. අනිවාර්යෙන් ගොරක දාන්න ඕන. රයිට් අපි දාගමු. මුලින්ම එන්සාල්. ඊට පස්සේ ගොරක. මෝ රස්නේ. මේ පැත්තට ලං කරලා ඔන්න ඊළඟට ගොරක. ඊට පස්සේ අපි හැන්දෙන් අරන් දාමු ගින්දර පාර සැරයි. ඊට පස්සේ සියඹල. මං යන පැත්තට ගින්දර එනවා. ඊට පස්සේ කුරුඳු පොතු. අනිවාර්යයෙන්ම මතක් කරනවා ඔයගොල්ලන්ට උළුහාල් අනිවාර්යෙන් දාන්න ඕන. ඔන්න උළුහාලුත් දාගන්න. උළුහාල් දාගත්තා. ඊළඟට ගම්බිරිස්. ඊළඟට මිරිස්. කෑලි මිරිස් නම් ඔක්කොම දැම්මත් කමන්නේ සැරට කමු. උම්මල කඩත් මික්ස් වෙලානේ තියෙන්නේ. ලුණුත් දාන්න පුළුවන්. කහ ටිකකුත් මතක් කරලා දාන්න. ලුණුත් දැම්මා. ලුණු තව ටිකක් දාන්න. කහ නම් ඔක්කොම දාන්න පුළුවන්. ඉන්න ඊගාවට කහ. කලවම් කරලා වහගන්න. ගින්දර වැඩි වුණා. අර ඇතිලිය වගේ නෙමෙයි මුට්ටියෙන් උඩට ගින්දර. ගින්දර එනවා එකපාර කලවම් කරගන්න ඕන. ගින්දර වැටෙන්නේ නැති යන්න ඉතින්. කකුලුව රන්වන් පාට රතු පාට වේගන එනවා. ප්‍රශ්නේ නේ. ආ ඇති. හොඳ කලවමක් දාලා පියන වහගන්න.
ඒ දාපු වතුරත් එක්ක මේ බලන්න කොහොමද කකුලුව ටික රන්වන් පාට රතු ගහගෙන ඇවිල්ලා මේ පේනවනේ. right අපිට ඊළඟට අවසානෙට දාගන්න තියෙන්නේ තක්කලි සහ සෝයා සෝස් ටික අවසානට දාලා හොඳ පදමට රත් වුණාට පස්සේ බාලා වැඩේ දෙන්න තියෙන්නේ. ඉතින් මේක මද ගින්දරේ හොඳට මේ තැම්බෙන්න ටික වෙලාවක් දෙන්න ඕන. අයියා කලගෙඩි කකුලුව. මෙතන දාගමුද? දැන් නම් සුපිරි සුවඳක් එන්නේ කලගෙඩි කකුලුව. මේ බලන්නකො පොඩ්ඩක් ඇවිල්ලා මේ. බලන්න ඇතුළ කොහොමද කියලා. රතු පාට වෙලා කකුලුව තුන් දාන පෙන නගින කකුලුව. දැන් අපි ඊළඟට පදම අවසාන මොහොතේ තක්කලි දාගන්න ඕන. right සෝයා සෝස් කෝකටත් තයිලේ සෝයා සෝස් දාන්න ඕන. සෝයා සෝස් ටිකකුත් දාගන්න ඕන. right මේක කලවම් කරගත්තට පස්සේ මේ බලන්න මේ ඇතුළ පේනවද ඕගොල්ලන්ට කොහොමද කලගෙඩි කකුලුව මූඩියෙන් වහගමු. දැන් ඉතින් සුවඳ හමාගෙන සුපිරි පදමට කකුලුව ටික රෙඩි වේගෙන එන්නේ. සුලෝචන අපි මොකද දැන් කරන්න ඕන? දෙමු නේ වැඩේ දෙමු. මොකද්ද කරන්නේ? ෆුල් හින්දුස්තාන්ද? ඔව් මේක තමයි ගන්න තියෙන්නේ. සුලෝචන එදා වගේ අප්පල්ලේ පෙන්නන්න තමයි තියෙන්නේ. ෆුල් හින්දුස්තාන් කරන්න තමයි තියෙන්නේ. අප්පල්ලේට වැඩ දෙන්න තියෙන්නේ. අද අප්පල්ල මොකුත් නැහැ. අද කෙලින්ම කලගෙඩි. කලේ හිස්කාන්න කලේ. කලගෙඩියේ කකුලුවේ ඉන්නේ සුපිරි කෑමක්. හොඳ පදමට අර කලගෙඩියේ හැඩෙත් එක්ක කලගෙඩිය ඇතුලේ හුමාලි ඉතුරු වෙලා එන ඒ රස්නෙත් එක්ක තැම්බිලා එන කකුලුව ඇතිලියක හදනවා වගේ නෙමෙයි සුපිරි පදමට එනවා. මූඩිය වහලා කට පොඩිනේ කලේ ඒක ඇතුලේ වාෂ්පත් එක්ක හැදිලා එන කකුලුව තැම්බිලා එන ටේස්ට් එක සුපිරිම තමයි කලගෙඩි කකුලුව. ඔන්න දැන් විනාඩි 20න් අපේ වැඩේ සාර්ථකයි. අපි දැන් කලගෙඩියත් අරගෙන කකුලුවත් එක්කම අපි කන තැනට යන්නයි යන්නේ. ගමු නේ සුලෝචන. ඔන්න ඇල්ලුවා. right පරිස්සමට අරන් එන්න බලන්න. ඔන්න අපි යනවා. ඉතින් දැන් අපි ළඟින්ම හදාගත්ත කන තැන. සද්දේ කොහමද? කලගෙඩි මුට්ටි අරන් එන්නේ. සුලෝචන බාණ්ඩ ෂේප් එකේ බිමට තියලා එන අපි හලාගමුකෝ. ඔන්න බලන්න හලනකොට කොහොමද කියලා. wow කොහොමද? හැන්දෙන් ටිකක් තල්ලුවක් දාන්න වෙයිනේ. දසලා දාන්න. කොහොමද කකුලුව කෑල්ල කෑල්ල වැටෙද්දි? කියලා වැඩක් නෑ ඉතින්. හැන්ද අඩිය තියෙන ටික ගමු. මම කරන් And tell me what's wrong and why you never said you felt that way. ඔන්නේ නම් අද කලගෙඩි කකුලුවත් එක්ක තම්බපු පාන්. උණු බඩු. cheers. yes. අපිත් එක්ක එහෙනම් කමු. මේ බලන්න කොහොමද? සුපිරි නේද? අන්න අපේ පුතත් ඉතින් වග කියන්න යන්නේ. අද නිවාඩු දවසේ සුලෝචනයි මමයි තුන්දෙනත් එක්ක පහර එල්ල කරන්න යන්නේ. වැඩ පටන් ගනිමු. කුඩේ කුඩු. පහරාතල කුඩේ කුඩු. තම්බපු පාන්නේ. ඒ හින්දා මේක අර පාන් වගේ වියලිලා නැහැ නිකන්. කට් එකටනේ තියෙන්නේ. එහෙනම් කමු. එහෙනම් බලමු. සුලෝචන බාන්න දෙන්න බාන්න පස් කමෙන්ට් එක. කොහොමද කැඩෙද්දි? ඔන්න. කොහොමද? කියන්න නම් වචන නෑ. කලගෙඩි කකුලුව. ආයෙත් ඔයාලත් ගෙදර කාලා අදලා බාන්න කොහොමද කියලා. සුපිරි තමයි. කට ගහලා හැපෙනවා. මාත. ඒ වගේම සැරත් එක්කම මරු. අර කියන්න වචන නෑ. අත්‍තරම රසයි. කණ්ඩ බැරිද? සුපිරි තමයි. ඔන්න එහෙනම් මම මුලින්ම හොද්දේ රස බලන්නත් එක්ක අර කකුලුවන්ගේ යෝක් එකත් එක්ක දියවෙච්ච හොද්ද ඉස්සරින්ම කාලා බලන්න ඕන. මෙන්න මේ හොදි කැවරිච්ච පාන් පෝරණුවේ තම්බපු පාන්. ප්‍රශ්නෙට කැඩෙද්දි කොහොමද කකුලුවෝ? මේ කකුලේ තමයි මස් තියෙන්නේ. යාළුවනේ හොඳට හොදි ටිකක් තවරලා කාලා බලන්නකෝ සැර. හොඳට මෙහෙම හොදි ටිකක් තවරලා කකුලුව කෑල්ලකට වැඩ දෙන්නයි යන්නේ.
කොහොමද සෑර? කියන්න වචන නෑ යාළුවනේ. පට්ටම පට්ට. සුපිරි. අත් දෙකම පාවිච්චි කරන්න ඕන අපි කකුලව කණ්ඩ. එහෙම කට්ට කඩලා අණ්ඩේ මස කොහමද? ලස්සන්ට බේරගෙන සුපිරිනේ. ඔන්න එහෙනම් අපි ගෙවල් බලා අපිටත් එන්න යන්නේ. සුපිරිම සුපිරි කෑමක් තමයි අද අපි කෑවේ. ඕගොල්ලොත් ගෙදර හදලා බලන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්න. ජයෙන් ජයම වේවා. I know you told your friend you're not okay. And tell me what's wrong and why you never said you felt that way. I guess you're trying to stay strong and fake a smile until